ඔයාට පුළුවන් කතාවේ ඔයගොල්ලෝ හිතන්නේ යාළුවනේ මේ කෙවින් මොකද්ද මේ කරන්න යන්නේ? ඇත්තටම කෙවින් කරන්න යන්නේ මංජිතගේ ගගුලගේ වෙඩින් එක ගන්න. ඉතින් මේ වෙඩින් එක අරගෙන ෆොන්සේක සර්ගේ හිතේ තියෙන මේ අවිශ්වාසය නැති කරන්න. මොකද ෆොන්සේක සර් හිතන් ඉන්නේ මංජිතයි නිම්නාවි යාළුවෙක් කියලා. ඉතින් මංජිත කියන්නේ ඇත්තටම කෙවින් විදිහට රඟපානවා කියලා ෆොන්සේක සර් දන්නේ නැති හින්දා තමයි මංජිතව සැක කරන්නේ. ඉතින් නිම්නාවිගේ කෙවින්ගේ මේ ආදර සම්බන්ධතාවයට එක් බාධකයක් තමයි මේ ෆොන්සේක සර්. ඉතින් ගංගුලි මංජිතයි බැන්දහම ඒක අයින් වෙනවා. ඉතින් යාළුවනේ ගංගුලිට ගෙදර යන්නත් ඕනේ කොහොම හරි මේ වෙඩින් එක ඉක්මන් කරන්න. ඉතින් ඒගොල්ලන්ට නම් හිතෙන හොඳම විදිය තමයි මේ වෙඩින් එක කෙවින් සර් ලව්ව හරි කරගන්න එක. ඉතින් මංජිතත් ටික දවසක් යනකොට මේකට කැමති වෙලා අපිට බලා ගන්න පුළුවන් යාළුවනේ ඉදිරියට ගංගුලි මංජිතයි එක් වෙනවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඉතින් කෙවින්ගේ ටිකෙන් ටික ප්‍රශ්න විසඳෙනවා. ඉතින් නිම්නාවිගේ කෙවින්ගේ සම්බන්ධයට ඉඩකඩ ලැබෙනවා දැන් බොහොම විදියට. ඉතින් නිම්නාවිත් බලාපොරොත්තු වෙන් ඉන්නවා කෙවින්ට ඒ දේ කියන්න. ඉතින් මේ වගේ වීඩියෝ ඉදිරියට නැරඹීමට අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.